හරිනේ නා. හරි. ඒතකොට සාමාන්‍යයෙන් ඒතර ප්‍රෝග්‍රෑම් එකකදී ඔයාට කොහොම තිබ්බත් ඒතර මුලින්ම අපි කරන දේ තමයි ඒතර සාමාන්‍යයෙන් පළවෙනි ස්ටෙප් එක විදියට පාවිච්චි කරන්න දීලා තියෙන ඉන්ටර්ෆේස් එක හදාගන්න. ඒතර පළවෙනි ස්ටෙප් එක වෙන්න ඕනේ. හරිනේ. ස්ටෙප් 1 එක විදියට පාවිච්චි කරන්න ඔයාගේ දීලා තියෙන ඉන්ටර්ෆේස් එක ඩිසයින් කරගන්න. පළවෙනි පියවර විදිහට ඒතර වැඩි කාලයක් ගන්න එපා ඉන්ටර්ෆේස් එක ඩිසයින් කරන්න. ඒතර මේකෙදි ඔයාට ඕන කන්ට්‍රෝල්ස් ටික ඇඩ් කරගන්න මතක ඇති ඩබල් ක්ලික් කරලා ඔයාට ඕන කන්ට්‍රෝල්ස් ටික ඇඩ් කරගන්න පුළුවන්. හරිනේ? ඊළඟ දෙවෙනි පියවර විදිහට පාවිච්චි කරන්න දැන් කන්ට්‍රෝල් ටික ගත්තන් පස්සේ එන්නේ ඩිෆෝල්ට් සෙටින්ග්ස් නේ. එහෙනම් දෙවෙනි පියවර විදිහට පාවිච්චි කරන්න ඒ ගත්තේ වේ ඔයාට ඕන කරන විදිහට ප්‍රොපර්ටිස් ටික හදාගන්න. හරිනේ? ප්‍රොපර්ටිස් ටික හදාගන්න. ඒතර ප්‍රොපර්ටිස් ටික හදනකොට අනිවාර්යෙන් හදන්න ඕනේ කෙනා කවුද? නේම් එක හදාගන්න ඕනේ. අවශ්‍ය වේ විතරක් ඔයාට ටෙක්ස්ට් එක හදාගන්න. හැම එකකෙම ටෙක්ස්ට් එක හදන්න ඕනේ නැහැ. ඒතර සමහර ඒවා කොම්බෝ බොක්ස් එකක් වගේ යනවා නම් අයිටම්ස් හදාගන්න වෙයි. ඒතර ඔය අදාළ ඒවා ටික හදාගන්න ඕනේ. අනිවාර්යෙන් හදාගන්න තියෙන්නේ නම ඒ ටික හදාගන්න. හරිනේ? එහෙනම් ඩිසයින් එකේ වැඩ ටික ওই ටික ඉවරයි. එතකොට කන්ට්‍රෝල්ස් ටික ගත්තා, ඉන්ටර්ෆේස් එක හදන්න, ප්‍රොපර්ටිස් ටික හදාගත්තා නම් ඔන්න ඩිසයින් එකේ වැඩ ටික ඉවරයි. ඊට පස්සේ තමයි අපි යන්නේ කෝඩ් view එකට යන්නේ. හරි නේද? ඊට පස්සේ තමයි අපි යන්නේ කෝඩින් view එකට යන්නේ. කෝඩින් view එකේදී අර ඔයා ප්‍රශ්න හොඳට කියවලා බලන්න මොනවද කරන්න තියෙන්නේ. ඒ අදාළ දීලා තියෙන බටන්ස් වලට ඒතර ඔයා කෝඩ් ලියන්න ඕනේ. හරිනේ? ඒතකොට ඔයාගේ කෝඩ් view එකේදී ඔයා දීලා තියෙන බටන්ස් වලට කෝඩ් ලියන්න ඕනේ. එතකොට කෝඩ් ලියනකොට ඔයාට තියෙනවා සමහරවිට තියෙන්න පුළුවන් නිකම්ම ෆෝමියුලා එකක් දීලා කැල්කියුලේෂන් එකක් වෙන්න පුළුවන්. හරිනේ? සමීකරණයක් දීලා කැල්කියුලේෂන් එකක් වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් සමහරට ඔයාට තියෙන්න පුළුවන් ගත්ත ඉන්පුට් එකකට සමහරවිට ඔයාට if එකත් එක්ක ඩිසිෂන් ලියන්න තියෙන්න පුළුවන්. හරිනේ? ඩිසිෂන් ලියන්න තියෙන්න පුළුවන්. සමහර විට ඔයාට ලූප්ස් දීලා තියෙන්න පුළුවන්. රිපීට් කරන්න කිව්වොත් ලූප්ස් දීලා තියෙන්න පුළුවන්. එතකොට ඔය කියන දේවල් එක්ක තමයි කෝඩින් එක ලියන්න යන්නේ. එතකොට මේ කෝඩින් ලියනකොට පළවෙනි පියවර විදිහට අපි පාවිච්චි කරනවා. සාමාන්‍යයෙන් කෝඩ් view එකේදී පළවෙනි පියවර විදිහට පාවිච්චි කරනවා මුලින්ම කරන්න ඔයාගේ variable declaration ටික කරන්න. හරිනේ? පළවෙනි පියවර විදිහට කෝඩ් ලියන්න ආපු ගමන් මුලින්ම කරන්න variable ටික හදාගන්න. අනේ පළවෙනි පියවර තමයි variable ටික හදාගන්න එක. variable එකක් හදන්න ගියාන් පස්සේ අපිට තියෙනවා variable එකක් හදන්න ක්‍රමවේදයක්. මට කැමති විදිහට variable හදන්න බෑ. variable එකක් හදන්න ගියාන් පස්සේ ඔයාලට දුන්න නෝට් එකේ ඇති variable එකක් හදන්න syntax එක. හරිනේ? variable එකක් හදන්න syntax එක තමයි අපි පටන් ගන්නේ dim කියන වචනේ. dim එකත් එක්ක තමයි declaration එක දෙන්නේ. ඒකෙන් තමයි b කියන එක හඳුනාගන්නේ කවුද අපි ප්‍රෝග්‍රෑම් එකට හඳුන්වා දෙන කට්ටිය. එතකොට ඊට පස්සේ අපි දෙනවා ඔයාට අවශ්‍ය කරන variable එකේ නම මොකක්ද? සාමාන්‍යයෙන් නම ඔයාට කැමති විදිහට දෙන්න පුළුවන්. ඒකේ rules විදිහට ගත්තොත් තියෙන්නේ නම පටන් ගන්නකොට අනිවාර්යෙන් alphabetical letter එකක් වෙන්න ඕනේ. ඊළඟට VB වලට එන ආවේනික වචන ඔයාට පාවිච්චි කරන්න බෑ. එකම නමකින් variable දෙකක් තියෙන්න පුළුවන් කම නැහැ. එහෙනම් ඔය කිව්ව නීති වලට යටත් ඔයාට කැමති variable name එකක් දෙන්න පුළුවන්. ඊට පස්සේ as එකත් එක්ක අපි දෙනවා ඔයාට ඕන data type එක මොකද්ද? ඒ data type එකකින් තමයි අපි තීරණය කරන්නේ මොන જાතිය data එකක්ද ගබඩා කරන්නේ. text එකක්ද ගබඩා වෙන්නේ, ඉලක්කමක්ද ගබඩා කරන්නේ, දශමත් එක්ක ඉලක්කමක්ද ගබඩා කරන්නේ නේද? දිනයක්ද ගබඩා කරන්නේ. එහෙනම් මොකද්ද අපි input කරගන්නේ කියන එක ගබඩා කරන්නේ මොකද්ද කියන එක තීරණය කරන්නේ data type එකෙන්. එතකොට VB වල අපිට ගත්තොත් data types විදියට යන්න පුළුවන් data type ටික තමයි මේ තියෙන්නේ. ඒතර මේ ටික ඔක්කොම මතක තියාගන්න ඕනේ නැහැ. එකකින් එකක් මතක තියාගත්තා නම් ඇති. ඉන්ටෙග්‍රල් කියලා අපි කතා කරනවා numbers පූර්ණ සංඛ්‍යාවක් විදියට ඉලක්කමක්. අපි කියමුකෝ 10 75. ඒතර රවුන්ඩ් ඉලක්කමන්නේ පූර්ණ සංඛ්‍යාවක්. පූර්ණ සංඛ්‍යාවක් ගබඩා කරන්න මේ ඕනම එකක් පාවිච්චි කරන්න පුළුවන්. මං හිතන්නේ අපිට මතක තියාගන්න ලේසි කවුද? ඉන්ටිජර් එක මතක තියාගන්න ලේසි. හරිනේ? මේ එකකට එකක් වෙනස්.
එකේ numbers range එක ගන්න memory allocation size එක වෙනස් වෙනවා. ඔව දැන්ට මතක තියාගන්න ඕනේ. define කරගන්න එක જાතියක් මතේ තියාගන්න. ඊළඟට floating point කියලා කියනවා දශමත් එක්ක ඉලක්කමක් ගබඩා කරගන්න ඕන. අපි පාවිච්චි කරනවා single, double, decimal. එතන මේකෙන් කෙනෙක් මතක තියාගන්න අපි single මතක තියාගමු. හරිනේ? එහෙනම් එක්කෙනෙක් මතක තියාගත්තා නම් ඇති. ඊළඟ boolean කියන එක ගත්තොත් ගබඩා කරන්න පුළුවන් true හරි false හරි විතරයි. උත්තර එකයි. ඒකත් එක්ක true එක්ක false. ඊළඟට දිනයක් ගබඩා කරනවා නම් type එක අපිට එනවා date. ඊළඟ text එකක් ගබඩා කරගන්න තියෙන එක જાතියයි ඒ string විතරයි. ඕනම එකක් ගබඩා කරන්න ඕන නම් අපිට object කියන එක පාවිච්චි කරන්න පුළුවන්. ඕනම එකක් ගබඩා කරන්න object කියන වර්ගය ගන්න පුළුවන්. එහෙනම් ඔය ටික මතක තියාගත්තා නම් ඇති data type විදිහට නම define කරනකොට එකම නමින් දෙන්නෙක් ඉන්න බෑ. VB වලට එන අපි අර වචන තියෙන්නේ ආවේනික වචන, නිල් පාටින් පෙන්නන්නේ ආවේනික වචන. අන්න ඒව කිසිම එකක් variable එකක නමකට use කරන්න බෑ. හරිනේ? එහෙනම් ඔය කිව්ව නීති රීති වලට යටත් ඔයාට dim කියන වචනේ දීලා හදන්න පුළුවන්. එතකොට තියෙනවා ಜಾති කීපයක් හදනවා නම් වෙන වෙනම separate line යන්න ඕනේ. සමහර විට එකම જાතියෙන් හදනවා නම් ඔයාට කමා දාලා එකම line එකේ ලියන්න පුළුවන්. දැන් integer වලින්ම නම් දෙන්නෙක් හරි තුන් දෙනෙක් හදන්න එකම line එකේ කමා දාලා හදන්න පුළුවන්. හැබැයි float එකක් හදනවා නම් single එකක් හදනවා නම් ඒතර ඒක වෙනම જાතියක්. ඒතර ඒක වෙනම line එක හැදෙන්න ඕනේ. නම් මේ තමයි variable එක හදන ක්‍රමය. හරිනේ? එහෙනම් ඔන්න පළවෙනි පියවර තමයි මුලින්ම කරන්නේ මොකද්ද? variable හදන එක. හරිනේ? variable හදලා ඊට පස්සේ තමයි අපි යන්නේ process එක ලියන්න. ඊට පස්සේ තමයි අපි process එක ලියන්න යන්නේ. process එකේදී තමයි එතකොට මේ කතා කරපු ඒවා ඔයාට තියෙන්නේ එක්ක loop එකක්, එක්ක decision එකක්, if එකත් එක්ක නේ. what if එකක් එක්ක ලියන්න පුළුවන්. else if, else නේ decision එකක් ලියන්න. එතකොට මේ දේවල් පාවිච්චි වෙනවා. loop එකක් ලියනකොට අපි looping methods මම හිතන්නේ කීපයක් මතක තියාගත් කරා. ඒක එකක් මතක තියාගත්තා නම් ඇති. අපි for loop එක මතක තියාගන්න ලේසි. ඒක මතක තියාගත්තා නම් ඇති. හරි? එහෙනම් මේ ඔයාට coding එකේදී කරන්න තියෙන ටික. එතකොට ඔයාට code එක ලියන්න යනවා. ලියන්න යනකොට මුලින්ම අපි කරන්නේ variable ටික declare කරන එක පළවෙනි එක. ඊට පස්සේ තමයි අපි process එකේදී button එකෙන් button එකට coding ලියන්න යන්න හදන්නේ. හරිනේ? code ලියනකොට එතකොට ඔයාට formula පාවිච්චි කරන්න පුළුවන්. හරිනේ? decision එක ඉන්න පුළුවන් if else if else එකත් එක්ක ඔයාට decision යන්න පුළුවන්, loops යන්න පුළුවන්, ওই විදිහට යන්න වෙනවා. හරිනේ? ඒතර අන්තිමටම තමයි එතකොට ඔයාගේ මේකේ එතකොට process එකේදී අපි ගත්තොත් process එකේදී මම මෙහෙම එකක් ගත්තොත් අපි හරිනේ code view එකේදී මුලින්ම කරන්නේ variable declare කරන එක. ඊළඟට තමයි අපි button වලට code එක ලියන්න යන්නේ. button එකට coding එක ලියනකොටත් ඒකෙදී අපි මුලින්ම කරන්නේ input කරගන්න එක. හරිනේ? මුලින්ම කරන්නේ අපි input කරගන්න වැඩේ. ඊට පස්සේ තමයි අපි process එකේ වැඩේ ලියන්නේ. process එකේදී තමයි සමීකරණ, decision, loops ඔය ඔක්කොම ටික එන්නේ. ඔයාට process එකේදී අන්තිමටම අපි කරන්නේ හරිනේ process කරලා ගත්ත result එක මොනා කරන එකද? display කරන එක. අන්තිමටම කරන්නේ result එක display කරන එක. එහෙනම් ඕක තමයි යන පියවර ටික. හරිනේ? එහෙනම් interface එක හදාගන්න control ටික ගත්තා. ඊළඟට properties ටික හදාගත්තා. ඊළඟට අපි යනවා code view එකට. coding එකේදී මුලින්ම කරන්නේ variable බලන්න program එක අනුව මට variable කීයක් ඕනේද? එහෙනම් ඒ ටික declare කරන්න ඕනේ. හරිනේ? variable එතකොට හදනකොට ಜಾතිය මොකද්ද, නම මොකද්ද කියන එක ඒතර ඔයාට ඕන විදිහට හදාගන්න පුළුවන්. ඊළඟට අපි යනවා button වලට එකින් එකට coding ලියන්න. coding ලියනකොට එතකොට input එක තමයි මුලින්ම ගන්නෙ. ඊළඟට process එකේ වැඩ ටික ඊළඟට එන result එක මොනා කරන එකද? display කරන එක. එහෙනම් ඕක තමයි program එකේදී පොඩි ලොකු ඕනම් program එක කරන්න තියෙන්නේ. හරිද? හරි. note එකේ මෙතන ඔයාට දාලා තියෙනවා
variable declaration ටික දාලා තියෙනවා. ඊළඟට මෙතන ඔයාලට දාලා තියෙනවා සාමාන්‍ය input එකක් ගන්නකොට ලියන method එකක් තියෙනවා. අපි input එකක් ලියනකොට ලියන ක්‍රමයක් තියෙනවා. මට කැමති විදිහට ලියන්න බෑ. සාමාන්‍ය input එකක් ලියනකොට මුලින්ම ලියන්නේ variable එකේ නම. සමානයි ඊට පස්සේ අපි ලියනවා අර input එක ගන්නෙ මොන control එකෙන්ද කියලා කොහෙන්ද ඒක pass කරන්න කියලා control එකේ නම. එහෙනම් මුලින්ම එන්නේ variable එකේ නම ඊට පස්සේ එනවා අර value එක pass කරන control එකේ නම. උදාහරණයක් විදිහට දීලා තියෙනවා n1 කියන එකට අරන් තියෙනවා. ඒතර මේකෙන් කියන්නේ n1 කියන variable එකට එන්න ඕනේ කවුද? txt number 1 කියන එක්කෙනාගේ method එක දීලා තිනවා .text. ඒ කියන්නේ මෙයාගේ type වෙලා තියෙන text එක තමයි n1 වලට කබඩා කරන්න ඕනේ. හරිනේ? එහෙනම් මේක තමයි ක්‍රමයේ input එකක් ලියනකොට. ඒකම දීලා තියෙනවා output එකක් ලියනකොට අපිට syntax එක තමයි output එකක් ලියනකොට මුලින්ම ලියන්නේ output එක display කරන control එක. display කරන්න තැනක් තියෙනවනේ. එක්ක display කරන්නේ message එකක් විදියට වෙන්න පුළුවන්. එක්ක display කරන්නේ text box එකක් ඇතුලේ වෙන්න පුළුවන්. නේද? එක්ක display කරන්නේ label එකක් ඇතුලේ වෙන්න පුළුවන්. එහෙනම් control එකක් ඇතුලේ නම් display කරන control එකේ නම තමයි මුලට එන්නේ. සමානයි දකුණු පැත්තේ යන්න ඕනේ අර result එක ගබඩා වෙලා තියෙනවනේ කවුරු හරි variable එකක්. එහෙනම් ඒකේ නම තමයි සමාන කිරීමෙන් එහා පැත්තට යන්නේ. ඒතර variable එකේ නම කියලා කියන්නේ result එක ගබඩා වෙලා තියෙන variable එක. එහෙනම් ඒක තමයි සමාන කිරීමෙන් දකුණු අත පැත්තේ ලියන්නේ. හරි නේද? එහෙනම් මේ ක්‍රමවේද ටික දැම්ම මම ෂෝට් නෝට් එකක් විදිහට අර හැම එකේම සාරාංශයක් විදිහට හදාගත්තා. ඒතර ඔයගොල්ලන්ට සිම්පල් අර සින්ටැක්ස් ටික බලාගෙන යන්න ඕනේ ඉන්න. හරි. ඊළඟ ඩිසිෂන් මේකින් වල අපි දැන් කතා කරන්නේ තර්කයක් ලියනකොට අපිට තියෙනවා තනි තර්කයක් වෙන්න පුළුවන් කීපයක් එන්න පුළුවන්. තනි තර්කයක් නම් අපි යනවා if එකයි else එකයි එක යනවා. if එකත් එක්ක තමයි අපි තර්කය ලියන්නේ. දෙන්නෙක්ත් එක්ක ලියනවා මේ ලොජික් එක හරි ගියොත් මොකද්ද වෙන්න ඕනේ පියවර ටික. සමහරට ස්ටෙප් 1 එකක් වෙන්නත් පුළුවන් ස්ටෙප් 2 3ක් තියෙන්න පුළුවන්. else එකත් එක්ක තමයි අපි ලියන්නේ මේ බලන ලොජික් එක හරි ගියේ නැත්තම් මොකද්ද වෙන්න ඕනේ කියන එක අපි ලියන්නේ else එකත් එක්ක. ඒතර if එකක් පටන් ගත්තොත් ඉවර කරන්න end if එකක් යා ඔටෝමැටිකලි දා ගන්නවා. මේකම තනි ලොජික් එකක් වෙනුවට ඔයාලට ලොජික් කිහිපයක් එනවා නම් හරිනේ. එහෙනම් එතකොට පළවෙනි එක අපි ලියනවා if එකත් එක්ක. අර excel වගේ තමයි. අර අපි එහෙම නැත්තම් if එකක් එහෙම නැත්තම් කියන්නේ if එකක් දැම්මනේ. VB වල වෙනස තියෙන්නේ එහෙම නැත්තම් කියන්නේ අපි යන්නේ වචනේ කවුද? else if. හරිනේ? එහෙම නැත්තම් else if එකත් එක්ක තමයි ඊළඟ ලොජික් ටික ඔක්කොම යන්නේ. අන්තිමටම අපි දානවා else part එක. හරි එකක්වත් හරි ගියේ නැත්තම් මොකද්ද වෙන්න ඕනේ කියන්නේ අපි දානවා else එක. එතකොට එක if එකක් හින්දා ඉවර වෙන්නේ end if එකයි. හරිනේ? මේ ටික ගැටලුවක් නෑ නේද? හරි. එහෙනම් මේ සිම්පල් උදාහරණයක් අපි කරන්න හදන්නේ ඒකට එන්න. ඒකට කලින් දීලා තියෙනවා මැසේජ් එකක් විදියට අපි රිසල්ට් එකක්. සමහරට ඔයාට ইনফර්මේෂන් එකක් මොන හරි ඩිස්ප්ලේ කරනවා නම් මැසේජ් එකක් ගන්නවා නම් නෝට් එකේ අපි ඉගෙන ගත්ත ක්‍රම දෙකක්. එකක් MSG box එක ගන්න පුළුවන් නැත්නම් message box .show කියන එකත් එක්ක යන්න පුළුවන්. අපිට මෙයාව අපි පාවිච්චි කරනවා මොකද මේකත් එක්ක අපිට ඕන විදියට caption එක message එක ඔයාට ඕන error icon එක හරිනේ error button type එක ඔක්කොම හදාගන්න පුළුවන් හින්දා. ඒතර මේකෙදි තියෙන්නේ මුලින්ම අපි දෙන්නේ message එක. කමා එකෙන් පස්සේ තමයි අර message එකේ උඩ ඉන්නේ උඩ පොඩි නිල් පාට line එකේ heading එක caption එක. ඊළඟට ඔයාට පුළුවන් ඔයාට ඕන button type එක මොකක්ද කියන එක දෙන්න. නැත්නම් icon type. මේම දෙයක් message එක විතරක් ඕන නම් මේ ටික නොදී ඉන්න ඕන නම් වරහන වහන්න. කමා දැම්මොත් ඔයාට අනිත් ඒවා පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. කමා එකෙන් තමයි වෙන් කර කර අනිත් ඒවා ගන්න. ගන්න ඕනේ නැත්නම් එතකොට කමා නොදායින්. ඒතර අනිත් ඒවා එතකොට යා දෙන්නේ නැහැ. හරිනේ? හරි. මේ ටික අපි ඉවර කරලා යන්න පොඩි එක්සැම්පල් එකක් ඊට පස්සේ බලමු කොම්බෝ බොක්ස් එකයි. ඒ ටික බලාගෙන යන්න. නැත්නම් ඔක්කොම හොඳ රචනා වගේ කියන්නේ ගියා එකක් අතොලුවට යන්නේ නැහැ නේ. අපි මේකෙන් පොඩි ප්‍රැක්ටිකල් එකක් කරලා ඊට පස්සේ යමු. හරි? හරි. කට්ටිය ගන්නකො VB එක ඕපන් කරගන්න.
version එක මොකක් හරි කමක් නැහැ. ඔයාලගේ PC වල 2012 දාලා ඇති මගේ මේකේ ගොඩ කාලෙකින් VB පාවිච්චි කරේ නැති ඉඳ පරණ version එක තියෙන්නේ කමක් නැහැ. මොකකින් හරි ගන්න. හරිනේ? හරිනේ අපි ආවොත් එනවා ෆයිල් වලට ඇවිල්ලා අපි එනවා new project. අලුතෙන් project එකක් හදන්නේ. ඒතර project එක හදනකොට මෙතනදී අනිවාර්යෙන් බලන්න language එක මොකද්ද? සාමාන්‍ය VB ඇතුලේ අපිට තියෙනවා languages කීපයක්. Visual Basic පාවිච්චි කරන්න පුළුවන්. C# එක පාවිච්චි කරන්න පුළුවන්. JavaScript එක පාවිච්චි කරන්න පුළුවන්. හරි නේද? එතකොට languages කීපයක් තියෙනවා. මෙතන ඔයාගේ උඩම බලන්න language එක select වෙලා තියෙන්නේ මොකද්ද කියලා. mark වෙලා තියෙන්න ඕන VB. සමහරට open කරනකොට pop up language එක කවුරු හරි වෙන එකක් select කරලා තිබ්බොත් other languages යටතේ තමයි එතකොට ඔයාලට Visual Basic කියන එක පෙන්වන්නේ. හරි එහෙනම් language එක Visual Basic හරිද? open කරාද? මෙතන තියෙනවා template වලින් ගන්න Windows 4. template වලින් ගන්න Windows 4. හරි. ඊළඟට තව දෙයක් තියෙනවා. දැන් මෙතන මගේ අහන්නේ name එකක් විතරයි. සමහරුන්ගේ මෙතන අහනවා project එක ගන්නකොටම name එක, location එක, solution name එක තුනම අහනවා. වෙනස මොකද්ද? මෙහෙම આવොත් ඒ කියන්නේ project එක save වෙලා නෙමෙයි පටන් ගන්න. අපි වෙනම ගිහිල්ලා project එක save කරන්න ඕනේ. සමහරට මෙතන name, path, solution name කියලා අහනවා කියන්නේ. ඒතකොට project එක save වෙලාමයි පටන් ගන්න. ඒ කියන්නේ ඒතකොට ඔයාගේ exam folder එකේ නම් path එක විදියට වෙනස් කරලා exam folder එකේ කෙලින්ම save කරන්න. නැත්නම් ඊට පස්සේ කියනවා අනේ කොහෙද දන්නේ නැහැ save උනේ. අර examiner කියනවා මන් දන්නේ නැහැ save කරේ කොහෙද කියලා. ඒතකොට එතන මේ fail නේ. මේ save කරේ කොහෙද දන්නේ නැහැ කියන්නේ. මෙහෙමනම් ආවේ ඕකේ කරන්න. ඔයාලට මෙතන path එක තියෙනවා නම් එතන ඉස්සරහා folder ලකුණක් තියෙනවනේ ඒක click කරලා select කරන path එක කොහෙටද කියන එක හරියට select කරලා දෙන්න. folder එකක් mark කරලා දෙන්න. ඒතර මේ folder එක ඇතුළට තමයි project එක යා save කරගන්නේ. හරි. මම මගේ save කරන්න අහන්න නැති හින්දා මම මේක ඕකේ කරා. ඒතර ඔයාලට project එක එනවා. ආවට පස්සේ මෙතන එන්න file මේකේ save all මතක තියාගන්න VB වල යන්නේ save as නෙමෙයි save all අපි යන්නේ save all මොකද interface වෙනම coding වෙනම සමහර database එක connect කරා නම් ඕක වෙනම ඔය ඔක්කොම කැලි වෙන වෙනම save වෙන්නේ project එක ඇතුලේ ඒ හින්දා නිකන් save as ගියොත් save වෙන්නේ එක්ක coding එක විතරයි එක්ක design එක විතරයි ඒ හින්දා ඔක්කොම ටික save වෙන්න ඕනේ හින්දා අපි යන්නේ save all අන්න දැන් මෙන්න මේ විදිහට ඉස්සලා අහන්න නැති අර ඔයගොල්ලෝගේ මුල ඕපන් කරන තැන. එහෙනම් මම මෙතන name එක දෙන්න. මම දෙන්නම්කෝ revision 1 කියලා මම save කරා. නැත්නම් අපි හදමුකෝ මම දාන්නම් project 1. project 1 මේකේ folder එකක් හදාගන්න ඔයා කොහේ හරි revision කියලා. රිවිෂන් කියලා මම ෆෝල්ඩර් එකක් හදාගත්තා මට හොයාගන්න ඔයාලට ෆෝල්ඩර් එක හදාගන්න ඔයාගේ නමට හරි කොහෙට හරි එහෙනම් මේක තමයි ලොකේෂන් එක විදියට මාක් කරන්නේ එතන select folder ගියා එතන මෙතන ඔයාලට පේනවා ඇති project එකයි solution name එකයි දෙකම එකක් ගන්න හරිනේ එතන project එක save වෙන නමින්ම තමයි ඔයාගේ ෆයිල් එක යා save කරගන්නේ ඔයාගේ VB project එක හැදෙන්නේ ඒ නමින්මයි හරි දීලා save button එක click කරා නම් එන ඔන්න project එක save වෙලා. හරිද? හරිනම් මුලින් save වෙලා නැත්තම් අනිවාර්යෙන් ගත්ත ගමන් save කරගන්න. නැත්නම් පස්සේ මොන හරි ගැටලුවක් ආවොත් එහෙම ඒතර ආයි කරන්න තියෙන්නේ මැදදී ඔයාට කෝඩ් එක ලියන්න ගිහලා මැද හරියද ආයි save all එක දෙන්න. ටිකක් කරපු ගමන් save all එක දෙන්න. හදිසියෙ power fail එකක් වෙයිද අපි දන්නේ නැහැ මේ දවස්වල කරන්ට් කපනවා ප්‍රශ්න තියෙනවනේ. ඒ හින්දා save කර කර හැමතිස්සෙම කරන්න save all එකේ. හරි. ඉන්ටර්ෆේස් එක විදියට අපි හදාගමුකෝ මට හදාගන්න ඕනේ මෙන්න මේක. අපි නිකන් උදාහරණයක් විදියට ගමු. මේකේ මම නෝට් එකේ දැම්මා පොඩි සිම්පල් උදාහරණයක් මෙන්න මේක. අපි ගමුකෝ සබ්ජෙක්ට් දෙකක ලකුණු ගන්න තියෙනවා. අපි ගමුකෝ සබ්ජෙක්ට් දෙකක් හරි තුනක් හරි. මේක අපි මෙන්න මේ විදියට ගමු. විෂයන් තුනක් දාමු. මෙතන මට එන්න ඕනේ ටෝටල් එකයි ග්‍රේඩ් එකයි ඇවරේජ් එකයි ඒ ටික ගමුකෝ. හරි එහෙනම් ඉන්ටර්ෆේස් එකෙන්
එහෙනම් මට ඕනේ 3යි 6යි. ලේබල් 6ක්. ගන්නෙ කොහින්ද? අපිට මෙතන තියෙනවා එක ඕල් එකට යන නැත්නම් කොමන් කන්ට්‍රෝල් ගියා නම් නිතර පාවිච්චි කරන ටික තියෙනවා. මේකේ තියෙනවා ලේබල්ස්. ලේබල්. හරිනේ. ලේසිම ක්‍රමය තමයි කන්ට්‍රෝල් එකට ඩබල් ක්ලික් කරන්න. දැන් ඩබල් ක්ලික් කරනකොට එයා එඩ් කරගන්න. එහෙනම් ලේබල් 6ක් නම් මෙතන 6 පාරක් ඩබල් ක්ලික් කරන්න. පස්සේ ප්ලේස්මන්ට් හදාගන්න. හරි. ටෙක්ස්ට් බොක්ස් ඕනේ 6ක්. එහෙනම් ගන්න ටෙක්ස්ට් බොක්ස් 6ක්. ටෙක්ස්ට් බොක්ස් 6ක්. හරි. බටන් දාන්න 3ක්. බටන් දාන්න 3ක්. ප්ලේස්මන්ට් එක හදාගන්න. මූව් කරගන්න පුළුවන්. ඉන්ටර්ෆේස් එක ඕපන් කරපු ගමන් බලන්න ටූල් බොක්ස් එක තියෙන්න ඕනේ. ඊළඟ මෙතන පැනල්ස් වලින් සොලියුෂන් එක්ස්ප්ලෝරර් එක ඕනේ. තව කවුද? ප්‍රොපර්ටිස් පැනල් එක ඕනේ. ওই තුන අනිවාර්යෙන් තියෙන්න ඕනේ. නැති වුණොත් කොහින්ද ගන්නෙ? view කියන එකට ගියාන් පස්සේ ගන්න පුළුවන්. view කියන එකේ තියෙනවා ටූල් බොක්ස් එක. හරි නේද? ඊළඟට ඔයාට properties window එක solution explorer එක තියෙනවා view panel එකකින් ගන්න. හරි placement ටික හදාගන්න. වාට ඕන විදිහට හදාගන්න. මෙතන උඩ මං ගත්තා විෂයන් තුනට. හරිද එහෙනම්? හරි. එහෙනම් ඔන්න පළවෙනි ස්ටෙප් එක හරි කන්ට්‍රෝල්ස් ටික ගත්තා. එහෙනම් දෙවෙනි ස්ටෙප් එක යන්න හදාන්නේ කිව්වා කන්ට්‍රෝල්ස් වල ප්‍රොපර්ටිස් හදාගන්න. දැන් ලේබල් ටික අපිට ඕන වෙන්නේ කෝඩින් එකට ඕනේද ලේබල්ස්? නෑ. එහෙනම් ඒවේ නම් හදන්න ඕනේ නෑ. කෝඩින් එකට ඕනේ ඒවේ විතරක් නම් හදන්න. අනිත් ඒවා ටෙක්ස්ට් එක විතරක් හදාගන්න. දැන් ලේබල් ඔක්කොම කෝඩින් එකට නෑනේ. එහෙනම් අපිට ඕනේ මෙතන ඩිස්ප්ලේ කරගන්න විතරයි. ඩිස්ප්ලේ කරගන්න අපි හදාගන්නවා මෙතන ප්‍රොපර්ටිස් වල අපිට තියෙනවා ටෙක්ස්ට්. හරි. මෙතන දාන්නකෝ theory marks. මේක එන්න ඕනේ theory marks. ඊළඟ එක දාන්න practical marks. ඊළඟට එන්න ඕනේ project marks. properties panel එකද? නැද්ද? මෙතන view කියන එකේ තියෙනවා properties window. නෑ? තියෙනවනේ. එතකොට ඔයා මෙතන label එක select කරලා පෙන්නනවානේ properties ටික. මේ properties වල text එක තමයි හදන්නේ. text එකෙන් තමයි අර අපිට පේන display වෙන්න ඕනේ මොකද්ද කියන එක හදන්නේ. හරි? එතකොට මම text එක තමයි හදාගෙන ගියේ. theory, practical, project marks. text එක name කියන එක යන්නේ coding එකට. බලන්න පල්ලෙහා ඇති text එක. හරිද? name එක ඕනේ coding වලට යන ඒවා විතරක් නම හදාගන්න. දැන් label අපිට coding එකට ඕනේ නැහැනේ. ඒ හින්දා මං හැදුවේ text එක විතරයි. හරිද? මෙතෙන්ට දාන්න
total එක average එක grade එක හරිද button 1 කියන එක දාන්න button 1 එකේ text එක හදන්න calculate button 2 එක හදන්න clear button 3 එක හදන්න close coding ටික එකත් එක්කම යන්න හදන්න ඒවැ ඕනනම් ඔයාට font appearance ටික ඔක්කොම ටික select කරලා මෙතනින් font එකට ගියා නම් font appearance හදා ගන්න පුළුවන් font size එක bold italic underline බටන් වල ටෙක්ස්ට් එක විතරයි හැදුවේ ඊළඟ නම හදාගන්න දැන් නම් ටික ඕනි කාගේද මේ තියෙන ටෙක්ස්ට් බොක්ස් ඔක්කොම අපිට ඕන වෙනවා කෝඩින් එකට නේ බටන් තුනත් ආපහු කෝඩින් එකට ඕන වෙනවා මේ පැත්ත චුට්ටක් දැන් ඒතර මේ ටික ඔක්කොම දැන් මෙතන තියරි ලකුණු ඉන්පුට් කරගන්නේ මෙතනින් ප්‍රැක්ටිකල් මාක්ස් ඉන්පුට් කරගන්නේ මෙතනින් අපෝ මේ තුන් දෙනා රිසල්ට් එක පෙන්වන්න ඕනේ එහෙනම් මේ ටෙක්ස්ට් බොක්ස් 6ම කෝඩින් එකට ඕනේ ආයි බටන් තුනත් කෝඩින් එකට ඕනේ කෝඩින් එකට ඕන කරන්නේ බෑ මෙතන ගිහිල්ලා ප්‍රොපර්ටිස් වල නේම් එක හදන්න ඉස්සෙල්ලා හැදුවේ ටෙක්ස්ට් එකෙන් කියන්නේ ඩිස්ප්ලේ වෙන්න ඕනේ මොකද්ද නේම් එකෙන් තමයි කෝඩින් එකේදී මෙන්න මෙයාට මෙහෙම වෙන්න කියන එක කියන්න එපා එහෙනම් මෙයා කවුද කියන එක අයිඩෙන්ටිෆයි කරගන්නේ නමින් එතකොට මෙතන ඩිෆෝල්ට් එක ඇවිල්ලා තියෙන ටෙක්ස්ට් බොක්ස් 1 2 3 කාට හරි සමහරට වෙලා මදි නම් හදන්න කාලා ගන්න නැතුව ඕනනම් තියෙන නමටම ගියත් කමක් නැහැ. හැබැයි සමහරලාට අහනවා දැන් එක්සැමින් අහනවා අය ඔයගොල්ලෝ මේ තිබිච්ච නම ගන්නේ නම හදලා නැත්තේ ඇයි කියලා. ඒ හින්දා නම හදා ගන්න පුළුවන් නම් ටක් ටක් ගාලා හදාගෙන යන්න. ටෙක්ස්ට් බොක්ස් එක ගන්නම් අපි ඉස්සරහට මතක ඇති දානවා කවුරු කියලාද? txt කියලා ඊට පස්සේ ඔයාලට හඳුනා ගන්න පුළුවන් ලේසි නමක් දෙන්න. 1 2 3 4 කියලා නම් දෙන්න එපා. ඒතර 1 කවුද 2 කවුද කියන එක හොයන්න බෑනේ කෝඩ් එක එක්සැමින් බලනකොට. ඒ හින්දා හොයා ගන්න පුළුවන් නමක් දෙන්න. දැන් උදාහරණයක් විදිහට මේකේ තියෙන තියරි. නේ? එහෙනම් මේ තියෙන්නේ ටෙක්ස්ට් බොක්ස් එක අපි තියරි ලකුණු ගන්න හදන එක්කෙනා. ඒ හින්දා මම දෙන්නම් txt th කියලා දුන්නා. නැත්තම් තියරි කියලා හරි ඔයාට හොයා ගන්න පුළුවන් නමක් දෙන්න. කියන එක පැහැදිලිද? නම හොයා ගන්න පුළුවන් නමක් දෙන්න. ටෙක්ස්ට් බොක්ස් එකක් හින්දා අපි ඉස්සරහට දානවා කවුද? ප්‍රීෆික්ස් එක txt අර මං මතකයිද ඔයගොල්ලන්ට වාසගම වගේ පෙළපත් නාමයක් දානවනේ කාගෙන් පැවතෙන එක්කෙනෙක්ද කියලා නේ කාගේද මේ කියන එක හොයන්න ටෙක්ස්ට් බොක්ස් එකක් ඉඳලා අපි ඉස්සරහට දානවා txt ඊට පස්සේ නම හරියන අනිත් ඒවා හදාගෙන යන්න එහෙනම් මම මෙයාව සිලෙක්ට් කරා එයාගේ මෙතන නේම් එක හදනවා txt ප්‍රැක්ටිකල් හින්දා මම ප්‍රැක්ට් කියලා දුන්නා ඔයාට ලේසි විදිහට හදාගන්න මම දෙන නමම දෙන්න ඕනේ නැහැ ඔයාට නම කැමති විදිහට දෙන්න. එහෙනම් මෙයා txt project හින්දා මම කෙටියට දුන්නා නම. ආයි මෙයා total එක ගන්න ඕනේ. එහෙනම් දුන්නා txt total කියලා දුන්නා. txt average කියලා දුන්නා. මෙයා txt grade. ඔයගොල්ලෝ දැන් සමහරලාට පටලව ගන්නවා. මේක මතක තියාගන්න කියලා ලේබල් එකේ නම හදන්න එපා txt කිය. හොඳේ? මේ හදන්නේ කවුද?
ටෙක්ස්ට් බොක්ස් ටික ලේබල් වල හැදුවේ ටෙක්ස්ට් එක විතරයි. අපිට මෙයාව කෝඩින් එකට ඕනේ නැති හින්දා ලේබල් වල මම නම් හැදුවේ නෑ එකකවත්. බටන් තුනත් හදන්න. බටන් එකක් කියන්නේ අපි ඉස්සරහට දෙනවා CMD. CMD එකත් එක්ක නම දෙන්න. නමට ස්පේස් තියන්න බෑ තනි නම. එහෙනම් CMD එකත් එක්ක clear CMD එකත් එක්ක close හරි. එහෙනම් ඔන්න දෙවෙනි වැඩේ හරි. මේ ටිකට වැඩි කාලයක් ගන්න එපා. controls ටික ගන්න, properties ටික හදා ගන්න ලොකු කාලයක් ගන්න නැතුව කරන්න. දැන් එහෙනම් අපි යනවා මෙතනින් තුන්වෙනි පියවරට. හරිනේ? එහෙනම් තුන්වෙනි පියවරේදී අපිට යන්න ඕනි කෝඩ් view එකට. සාමාන්‍යයෙන් කෝඩ් view එකට යන ලේසිම ක්‍රමය තමයි අපේ තියෙන බටන් එක ඩබල් ක්ලික් කරා නම් කෝඩ් එකට යන්න බෑ. මතක තියාගන්න ඔයා ඕනම කන්ට්‍රෝල් එකක් ඩබල් ක්ලික් කරපු ගමන් කෝඩ් view එකට යනවා. දැන් ඔයගොල්ලෝ කරන අඩුපාඩු. සමහරට වැරදිලා දැන් බයට ගැහෙනකොට ඩබල් ක්ලික් වෙනවනේ. එතකොට අහුවෙච්ච කෙනෙක් ඇතුලේ කෝඩ් ලියනවා. දැන් එතන මට ඕන කෙනෙක් ඇතුලේ ලිව්වම කෝඩින් වැඩ කරනවද? නෑ. ඒ නිසා කෝඩ් එක බලන්න අදාළ කන්ට්‍රෝල් එක යටතේද මම ලියලා තියෙන්නේ. දැන් මට වෙන්න පුළුවන්. දැන් ගැහෙනකොට ඩබල් ක්ලික් කරනකොට අර ඔටෝමැටිකලි කෝඩ් view එකට යනවා. නේ? එතකොට ඉතින් කට්ටිය දැන් බයට දැන් මතක තියෙන්නේ කෝඩ් ලියන්නේ මිස් ලියන්න කිව්වා විතරයි. ඉතින් අහුවෙච්ච කෙනෙක් ඇතුලේ ලියන්න කියලා බටන් ක්ලික් කරනවා. අඩියෝ වැඩ කරන්නේ නෑ. ඉතින් වැඩ කරන්නේ නෑ තමයි. අහුවෙච්ච කෙනෙක් ඇතුලේ කෝඩ් ලිව්වයි කියලා වැඩ කරන්නේ නෑ. බටන් එක ඇතුලේ කෝඩ් එක තිබ්බොත් නේ එක්සිකියුට් වෙනකොට බටන් එක ඇතුලේ රන් වෙන්නේ. එහෙනම් ඒව ගැන සැලකිලිමත්. ඕව තමයි අඩුපාඩු. අන්තිර පැය දයාන දඟලනවා මම හරියට ලිව්වා වැඩ කරන්නේ නැති වැඩ කරන්නේ නැහැ තමයි. ඉතින් මිස් හදන්නේ නැහැ. එක්සෑම් එකේදී එයා ඇවිල්ලා වගේ වරද්ද හදන්නේ නැහැ. ඔයා තමයි හදන්න ඕනේ. ඒ නිසා අනිවාර්යෙන් කෝඩින් එකක් ලියනකොට බලන්න අදාළ කන්ට්‍රෝල් එක ඇතුළේද කෝඩ් එක ලියලා තියෙන්නේ. හරි. එහෙනම් අපි ආවොත් ලේසිම ක්‍රමය තමයි ඔයාලට කෝඩ් එකට යන්න. මෙතන ඔයාගේ තියෙනවානේ බටන් වලටනේ ඇක්ෂන් එක ලියන්න තියෙන්නේ. බටන් වලින් කවුරු හරි එක්කෙනෙක් ඩබල් ක්ලික් කරන්න. එතකොට එයා කෝඩ් view එකට එයි. හරිනේ? කෝඩ් view එකට එනවා. එතකොට public class කියලා class එකේ නම විදිහට ඔයාගේ form එකේ නම දාගෙන ඇති. ඊළඟ private sub කියලා මෙන්න මේක තමයි බලන්න ඕනේ. මම හරි එක්කෙනා ඇතුලේදී ඉන්නේ කියන එක මේ කැලේ බලන්න. දැන් මේ තියෙන private sub මන් තියෙනවා CMD cal කියන එක්කෙනා ක්ලික් කරාම එතකොට තියෙන හරිනේ calculate button එක ක්ලික් කරාම මොකද්ද වෙන්න ඕනේ කියන එක තමයි දැන් ලියන්න යන්නේ. දැන් සමහර විට මෙතන දැන් කැලි දෙකක් ඇවිල්ලා. ඉතින් ඩිසයින් එක වෙනම කෝඩ් එක වෙනම. හොඳේ? ඩිසයින් එකට ඇවිල්ලා දැන් නිකන් හිතන්නකො ටෙක්ස්ට් බොක්ස් එකට ඩබල් ක්ලික් වුණා කියලා. එතන දැන් මෙතන ඇවිල්ලා තියෙන්නේ කවුද? ටෙක්ස්ට් බොක්ස් එකේ නම ඉවෙන්ට් එක විදියට එයා මොකක් හරි එකක් දාගෙන ඉදී. ඒකයි මං කිව්වේ සමහරවිට ඩබල් ක්ලික් කරලා ඔයා ළඟ තියෙන ගොඩාරියක් ඇවිල්ලා. ඒ නිසා හරි එක්කෙනා ඇතුලේ ලියන්න අහුවෙච්ච එක්කෙනා ඇතුලේ නෙමෙයි. හරි මං මෙයා ඕනේ නැති හින්දා ටෙක්ස්ට් බොක්ස් එක අයින් කරා. පෙන්නන්න ගත්තේ. හරි එහෙනම් කෝඩ් view එකට ආවට පස්සේ නම් මුලින්ම කරන්න කිව්වා කෝඩ් view එකේදී මුලින්ම කරන්න variable ටික declare කරගන්න එක. දැන් program එක බලලා මට කියන්න variable කීයක් ඕනේද කියලා. program එක ඔයාගේ මේක බලලා කියන්න variable මට කීයක් ඕනේද? කීයක් ඕනේද? මෙතන theory ලකුණු ගන්න ඕනේ. මෙතනින් practical ලකුණු ගන්න ඕනේ. ආයි මෙතනින් project එකට ලකුණු ගන්න ඕනේ. එහෙනම් ඒ තුනට variable තුනක් ඕනේ. ගන්න variable જાතිය මොකද්ද? integer එකක්ද ගන්නෙ? floating point එකක්ද ගන්නෙ? text එකක්ද ගන්නෙ? මොකද්ද ගන්නෙ? එන්නේ ලකුණු. ලකුණු කියන්නේ ඉලක්කමක්. ඒතර ඉලක්කමක් ගන්නකොට ඔයාලට තියෙනවා ಜಾති දෙකක්. පූර්ණ සංඛ්‍යාවක් විදියට යනවා නම් මම කො integer දාන්න. දශමත් එක්ක ඉලක්කමක් ගන්නවා නම් මොකද්ද? single හරි double හරි දෙන්නගෙන් එක්කෙනෙක් පාවිච්චි. දැන් ඔයාට integer දැම්මොත් 75.5 දෙන්න බෑ. දෙන්න පුළුවන් 75 කියන එක විතරයි. ඒතර single දැම්මොත් දශමත් එක්ක දෙන්න පුළුවන්කම තියෙනවා. පැහැදිලි? හරි. එහෙනම් variable 6ක් ඕනේ.
එහෙනම් 6න් අපි ගත්තොත් අපි හිතමුකෝ මේ 3 දෙනා ඉන්ටිජර් කියලා. එහෙනම් ටෝටල් එකත් ඉන්ටිජර් වෙනවා. හැබැයි ඇවරේජ් එකට මොනවා එන්න පුළුවන්ද? දශම එන්න පුළුවන්. එහෙනම් දශම ගබඩා කරන්න එහෙනම් ෆ්ලෝටින් පොයින්ට් එකක් වෙන්න ඕනේ. ග්‍රේඩ් එක විදිහට මට අපි කියමුකෝ මට එන්න ඕනේ ෆස්ට් ඩිවිෂන් එකක්ද සෙකන්ඩ් ඩිවිෂන් එකක්ද පාස් එකක්ද ෆේල් එකක්ද? ටෙක්ස්ට් එකක්. එහෙනම් ටෙක්ස්ට් එකක් ගබඩා කරන්න ටයිප් එක කවුද? ස්ට්‍රින්ග් වෙන්න ඕනේ. ආයෙනම් ওই ටික ප්‍රශ්නේ බලන්න ප්‍රශ්නෙට අනුව වේරියබල් ಜಾති ටික මොනවද කියන එක ටක් ගාලා හඳුනාගත්තා. එහෙනම් ඒ ටික හදාගත්තා. හරි එහෙනම් කෝඩ් එකට එන්න. අපි වේරියබල් හදන්නේ කොහෙද? ප්‍රයිවට් ඒරියා එකේ හදන්නත් පුළුවන් නැත්නම් පබ්ලික් ඒරියා එකේ හදන්නත් පුළුවන්. අපි හදන්නේ කොහෙද? පබ්ලික් ඒරියා එකේ හදන්නේ. ඒතකොට ඒක අපි කියනවා ග්ලෝබල් එකක්. ඒ කියන්නේ ඕන කෙනෙකුට එයාව පාවිච්චි කරන්න පුළුවන්. ප්‍රයිවට් ඒරියා එක ඇතුළෙත් හදන්න පුළුවන්. හැබැයි ඒතකොට අවුල තියෙන්නේ පාවිච්චි කරන්න පුළුවන් එයා ඇතුළේ විතරයි. දැන් වෙන එක්කෙනෙක්ට ආයි කෝඩින් ලියනකොට ආයි වේරියබල් ලියන්න වෙනවා. එහෙනම් අපිට ලේසිම ක්‍රමය තමයි කොහෙද? පබ්ලික් ඒරියා එකේ ලියන්න. ඒතර ඕන කෙනෙකුට යූස් කරන්න පුළුවන්. හරි. එහෙනම් එන්න dim එන අපි හදමු තියරි වලට මම t කියලා ගත්තා. ප්‍රැක්ටිකල් වලට මම p කියලා ගත්තා. pr කියලා ගත්තා. ඔයාලට කැමති විදිහට හදාගන්න. ප්‍රොජෙක්ට් එකට මම pj කියලා හදනවා. හරිනේ? ඊළඟ ටෝටල් එකට මම tot කියලා හදන්නම්. ඒ තියරි වලට t ගත්තානේ. ආයි ටෝටල් එකට t දාන්න බෑ. එකම නමින් දෙන්නෙක් ඉන්න බෑ. එහෙනම් ස්පේස් as variable එකේ නම මේක මට තියෙන්න ඕනේ as ඊට පස්සේ යන්න ඕනේ type එක. එහෙනම් type එක දෙනවා මම කවුරු කියලාද? integer. හරි. හරි නම් ආපහු හදනවා dim average එකට මම a කියලා ගත්තා. as type එක මම හදනවා single. type එක මම ගන්නවා single. කරේ නේද සදිව කරේ නේද? ඒක බොරුවක්. කරලා නැති වැඩි. අහහ. dim ඊළඟට අපි ගමු කවුද අපිට ඕනේ grade එකට g කියලා ගත්ත as type එක මම ගන්නවා string. මේ exam එක අප්‍රේල් 23 වෙනිදා කිව්වා. ඕ අද රිවිෂන් එකක් දැම්ම වාග්යයි ඇවිල්ලා.
Thank you.